Hello guys, ඉතින් අද DF Creative YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා මේ එකතු වෙන්නේ. ඉතින් ඔයාලා හැමෝම welcome කියලා මම පිළිගන්නවා. ඉතින් මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද හරියටම YouTube video එකක් නැත්නම් YouTube channel එකක් කරන කෙනෙක් සතියෙන් subscribers ලා 1000ක් ගහ ගන්න පුළුවන් පොඩි ටිප් එකක් ගැන මම කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා හැමෝම දන්නවා YouTube video එක අප්ලෝඩ් කරද්දි 1K ගහ ගන්නවා කියන්නේ හැමෝගෙම හීනයක්. ඉතින් මගේත් පොඩි හීනයක් ඒක. ඉතින් මමත් මේ ටිප් එක ළඟදී ඉගෙන ගත්තා. ඉතින් මම මේකත් දැන් මගේ වීඩියෝ අප්ලෝඩ් කරද්දි යූස් කරන. ඉතින් මම ඔයාලට සීක්‍රට් ටිප් එක ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඔයාලා ගොඩක් YouTube video upload කරන කට්ටිය දන්නවා. YouTube video එකක් දාද්දි මෙතනදී ටැග් එකක් අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මෙතන YouTube video tag කියන එක හැමෝම දන්නවා. මේ YouTube video එකේ ටැග් වලින් තමයි YouTube video එක රීච් වෙන්නේ. රීච් වුණාම තමයි අපේ ඔඩියන්ස් එක මේ YouTube video එක බලලා මේක හොඳයි නම් අපේ YouTube channel එක සබ්ස්ක්‍රයිබර්ස්ලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ගහ ගන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් YouTubersලා දාන වීඩියෝ අරයාගේ ටැග් එක අරගෙන මෙයාට දාන, මෙයාගේ ටැග් එක අරගෙන අරයාට දාන, එයාගේ පොඩි සීක්‍රට් කමක් තියෙනවා. ඉතින් මම ඒ ගැනත් ඉස්සරහට ගේන්න. ඉතින් මං අද ඔයාලට කතා කරන්නේ ජෙනුයින් විදිහට YouTube video එක ටැග් එක ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියන එකත් අමතක කරන්න නෑ. ඉතින් අපි එකටම යන්න ඕනේ ChatGPT එකට. ChatGPT කියන්නේ දැන් ගොඩක් මුළු ලෝකෙම ව්‍යාප්ත AI. ඉතින් AI use කරලා අපිට ලස්සන ටැග් ටිකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් අපි මෙතනදී ඔයාලට පොඩි දෙයක් ටයිප් කරගන්න තියෙන්නේ. Create tag for YouTube video, topic is how to create YouTube video. මේක තමයි මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. ඉතින් මෙතනදි මම සිංහල කියලා ගහ ගන්නවා. ඔයාලට කැමති නම් විතරක් මෙතන සිංහල කියලා ගහ ගන්න, නැත්තම් ඕනේ නෑ. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ ChatGPT එකෙන් අපිට ලස්සන ටැග් ටිකක් ක්‍රියේට් කරලා දෙනවා. ඉතින් මේ ටැග් ටික ඔයාලට මේ විදිහට කොපි කරගෙන නෝට් පෑඩ් එකේ හරි දාගෙන YouTube video එක අප්ලෝඩ් කරද්දී දාගන්න පුළුවන්. ඉතින් මේ අපිට මෙතනදී ලෙටර්ස් 500ක් යූස් කරගන්න පුළුවන් ටැග් දාගද්දි. ඉතින් යූස් කරගන්න පුළුවන්. ඉතින් මම තව ගහ ගන්නවා another tag කියලා. another tag කියලා ගහද්දි අපිට තවත් ලස්සන ටැග් ටිකක් දෙනවා. Start YouTube channel Sinhala video creation. තව මෙතනින් ඕනනම් ඔයාලට මෙතන මේකම ආයෙ කොපි කරලා මෙතනට දාලා තව එකක් ගහගන්න. ඉතින් මෙන්න මේ විදිහට තව එක එක ඒවා දෙනවා. ඉතින් මෙන්න මේ ටැග් ටික ඔයාලට තියෙන මෙතන කොපි කරගත්තා, පේස්ට් කරගත්තා. ඉතින් 2025 දී මෙන්න මේ විදිහට ඔයාලා කරොත් ඔයාලට සතියෙන් සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ගහගෙන ඔයාලගේ වොච් අවර්ස් 4000 ගහගෙන ඔයාලගේ මාසික ඉන්කම් එකක් වෙන විදිහට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපි තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් කට්ටියට මම තාම සීක්‍රට් බෝනස් ටිප් එකක් ගැන තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලා ගොඩක් කට්ටිය දන්නවා ඩිස්ක්‍රිප්ෂන් එක. ඩිස්ක්‍රිප්ෂන් එකෙනුත් ගොඩක් වීඩියෝස් වෛරල් කරන්න පුළුවන්. වෛරල් කරලා අපේ සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම මෙතනින් ChatGPT එකෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක ක්‍රියේට් කරගන්න කොහොමද කියලා තමයි මගේ බෝනස් ටිප් එක විදිහට ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මෙතනදී අපි මෙතනදී මේ විදිහට ටයිප් කරගන්න තියෙන්නේ. Create description for YouTube video කියලා දාලා topic is how to create YouTube video කියලා දාලා ඊට පස්සේ තියෙන ඔයාලගේ channel name එක දාන්න. Channel name is කියලා මම දාන මෙතන day of creative කියලා. කියලා දාලා මෙන්න මෙතනදී මෙහෙම දානවා. ඉතින් මෙන්න මේ විදිහට දැම්මහම ඔයාලට ලස්සන ඩිස්ක්‍රිප්ෂන් එකක් මෙතනදී ක්‍රියේට් කරගන්නවා. මෙන්න මේ විදිහට එයා ක්‍රියේට් කරලා දෙනවා අපිට ටැග් ටිකකුත් දාලා. ඉතින් ඔයාලට ඕන නම් මෙතනදී මේක සිංහල වලට වුණත් හදාගන්න පුළුවන්. Your description create මෙතනදී ඔයාලා සිංහල කියලා ටයිප් කරගන්න. සිංහල කියලා ටයිප් කරගෙන මෙන්න මේ විදිහට දුන්නාම මෙන්න මේක සිංහල වලට කන්වර්ට් කරලා ලස්සන ඩිස්ක්‍රිප්ෂන් එක අපිට ක්‍රියේට් කරලා දෙනවා. ඔයාලට මෙතන ලින්ක් ඇඩ් කරගන්න ඕන ලින්ක් වුණත් යූස් කරගන්න පුළුවන්. හැබැයි මම නම් ඔයාලට කියන්නේ මෙතනදී ඔයාලා ඉංග්‍රීසි ඩිස්ක්‍රිප්ෂන් එක යූස් කරන්න. මොකද. ලෝකේ ඔක්කොම රටවල් වල තියෙන්නේ ඉංග්‍රීසි මේ ඉංග්‍රීසි. ඉතින් දැන් ලෝකේ දියුණු වෙද්දි ඉංග්‍රීසි යූස් කරන හින්දා ඔයාලත් ඉංග්‍රීසි යූස් කරලා මේ ඩිස්ක්‍රිප්ෂන් එක දාගන්න. එතකොට ඔයාලගේ වීඩියෝ තවත් වෛරල් වෙලා ඔයාලගේ සබ්ස්ක්‍රයිබර්ස් කවුන්ට් එක වැඩි කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අපිව. ඔයාලට කවුරු හරි අඳුරන කෙනෙක්ට මේක ෂෙයා කරන්න දන්නේ නැති කෙනෙක්ට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකන් හම්බ වෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම ජය වේවා. අපි අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.